ගයිස්, ඔන්න ඉතින් අද මගේ ගේමින් යකා YouTube channel එකට මම අදත් ඔයගොල්ලෝ මාත් එක්ක එකතු වෙන. ඉතින් ගයිස් අද මගේ ෆස්ට් වීඩියෝ එක තමයි අද මගේ ලොක් වීඩියෝ එකට යන්නේ. ඉතින් ගයිස් අද මං කරන්න යන්නේ පොඩි පොඩි වැඩ ටිකක්. ඉතින් අද ඔයගොල්ලෝ තාම ඔයගොල්ලෝ තව විශේෂයක් මක් කරන්න ඔයගොල්ලෝ මගේ ෆස්ට් වීඩියෝ එක හින්දා ඔයගොල්ලෝ තාම සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක හිට් වෙලා නැත්නම් බෙල් අයිකන් එක හිට් කරන්න අමතක කරන්න එපා. එවන් ලයික් කරන්න ඊට පස්සේ කමෙන්ට් කරන්න මං ඊළඟ ගේන ඕන ගේම් මොනවද කියලා අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. මං අනිවාර්යෙන් ගේම් ගේනවා. මං කොහොම හරි කියන සතියට දෙපාරක් තුන් පාරක් අනිවාර්යෙන් ගේම් ගේනවා. ඒ හින්දා ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා මගේ අලුත් චැනල් එකට එකතු වෙන්න. ඉතින් ගයිස් දැන් මං කරන්න යන්නේ අද නිකන් ආතල් එකට බස් එක පොඩ්ඩක් හදාගන්න යන්නේ. ඉතින් දැන් මං බස් එක මොකද්ද හදන්නේ කියලා ඔයගොල්ලෝ කියන්නේ නෑ දැන්ම. එහෙම හිතුවොත් පොඩ්ඩක් කම්මැලි නේ හින්දා දැන් අපි ගිහින් බලමු මොකද්ද හදන බස් එක කියලා. දැන් අපි යන් වීඩියෝ එකට. හරි ගයිස්, ඔන්න ඉතින් ආවා අපි බස් හදන තැනට. එහෙනම් අපි බලමු බස් අපිට ගන්න පුළුවන් බස් මොනවද තියෙන්නේ කියලා බලමු ගයිස්. මෙන්න මේ හිතරේ ගන්න තියෙන අපිට වෑන් එක තාම මං ගත්තේ නෑ ගයිස්. තාම මට සල්ලි මදි. ඉතින් ගයිස් මං දාන බස් අරගෙන මෙන්න මේක හිතාගත්තා මම මේක ජීවිතේ දාලා නෑ බස්, මේ බස් ගේම් ගැහුවට. මෙන්න මේක ලස්සනයි නේ ඕකට. ඒක ගැලපෙන ඊට පස්සේ අපි කොඩිය දාන්න, කොඩිය මේක දාන්න ඒක කල්පනා කරන්න. පටිය. ඊට පස්සේ මං මේ සෙට් එක දාගන්නවා. මූණත් එක්ක ගැලපෙන්න. ඉතින් මට කණ්ණාඩි එකක් තියෙනවා. මං ආසම හෙඩ් කණ්ණාඩි දෙක තමයි මෙන්න මේක වෙන්න ඕනේ මම හිතන විදියට. මට ඇතුලේ යනකොට ගයිස් මේව සීන් එකක් එනවා බස් එක ඇතුලේ යනකොට. මම ඊයේ ගේම ගැහුවා. ඇතුලෙන් යනකොට සීන් එක වෙන්නේ මට අර උඩ තියෙන ලයිට් එක වදිනවා මේ එක. ඊට පාර පේන්න සීන් එකක් යනවා. ඒ හින්දා මං ඒක දන්නේ නැත්නම් මට මිනිස්සු ඕනේ නෑ වැඩිය. මිනිස්සුන්ට ආස නෑ බස් එක උඩ දා යන එකට. අර මේ පාකිස්තාන තිබ්බට ඊට පස්සේ අපි ශ්‍රී ලංකා දාමු. කොහොමද ශ්‍රී ලංකා අපේ රට ශ්‍රී ලංකානේ. ඒකත් එහෙම තියමු. ඒක ඉතින් මං හිතන්නේ තියන්න අපි උඩ එක මාරු කරමු. අපි උඩ එක විදිහට දාමු. එන්න මේක නේ, ඔන්න ඕක තමයි. හරි ඉතින් ගයිස් ඔන්න ඇතුලේ ගත්තම මම ඇත්තටම මං බුද්ධ ධර්මයේ මං කතෝලික. ඒ හින්දා පොඩ්ඩක් සීන් එක යනවා. ඉතින් ගයිස් මං දාන බස් එක පොඩ්ඩක් පාට පාට වෙන්නත් එක්ක මං රතු පාටින් දාන්නම් ගයිස් දැනට. ඉතින් ඊට පස්සේ දාන්න අපි බස් එක දාමු නේද? එන්න ඕක දාමු. අපිට මිනිස්සු මේක හොඳයි මේක හොඳයි මෙන්න මේක හොඳයි ගයිස්. හරි ගයිස් අපිට දැන් පේන්ට් එකක් රවුම් දාන්න තියෙන්නේ. දැන් මං හදන බස් එක මොකක්ද කියලා නේ ඔයගොල්ලෝ ඇහුවේ. මං හදන දුම්රිය තමයි හදන්නේ. දුම්රිය පිටිට මං හදන්නේ. දුම්රිය ළමිච්චි නේ නම. අපි එන්ජින් එක දාගමු. මට දෙක හොඳයි. හෝන් තත්ත්වය බලමු පොඩ්ඩක් මේ සද්දෙ තුඩ වැඩි කරන්න. නැත්නම් සද්දේ නැතුව. ඔන්න ඊට අපි දැන් බලමු හෝන් තත්ත්වය කොහොමද කියලා. හතර. ඉතින් මට ඒක හතර සෙට් වෙන පළවෙනි එකේ ඉන්න අපි හතර දාමු එකට. ඊට පස්සේ අපි දැන් දෙවෙනි ටයිම් එකෙන් බලමු. දෙවෙනි හොම පළවෙනි ඒක පොඩ්ඩයි දාමු. මට ඒක තාම හිතා ගන්න බලමු අපි තුන්වෙනි එකෙන් බලමු. ඒක පොඩ්ඩක් අපෝ අර රෝඩ බලමු ගයිස්.. බස් එක හරියට රෝඩ් එකට දාන්න ඕනේ. පාට පාර රෝඩ් එක දාන්න ඒකයි. අපි දාමු රෝදේ මෙන්න මේක. මේ සුදු පාටන කොහොම බස් උඩ තියෙන්නේ. හරි ඇතුලේ ගත්තොත් මට මේ එළවණ එක පොඩ්ඩක් මේ කරන්න ඕනේ. ඔන්න ඕක තමයි මං දාගෙන හිටියේ. මේකෙන් ගත්තොත් ඔන්න ඕක තිබ්බනම් හරි නේ බං. හරි. හරි ගයිස්, එහෙනම් ඔන්න ඔය විදිහට අපි බස් එක හදන්න තියෙන්නේ. ඔන්න ඔය විදිහට තමයි අපි බස් එක හැදුවේ. ඉතින් ගයිස් දැන් අපි දැන් බලමු අපි දැන් කොහේ හරි ගිහින් අපි යන් මේ බස් එකේ කොහෙද යන්නේ? ගාල්කොට්ටු යන්නේ ගයිස්. දැන් අපි ගාල්කොට්ටු ගිහින් පොටු ෂෙප් එකක් ගහගෙන ගොඩක් වැඩ කරගෙන අපි යමු ගාල්කොට්ටු ගිහින්. එහෙනම් අපි යන් ගාල්කොට්ටුව. දැන් අපි යන් ගාල්කොට්ටුවට. ඔන්න ඉතින් අපි ආවා ගාල්කොට්ටුවට. දැන් අපි යන්නේ ඔන්න ගාල්කොට්ටුව අපි යන්නේ වැඩි කතා අපි ගාල්කොට්ටුවට යන්නේ. අපි ගාල්කොට්ටු පොඩ්ඩක් විතර යන් ගයිස්. ගැම්ම ගැම්ම. පොඩ්ඩක් නවත්තමු නේ ගයිස්. අපි පොඩ්ඩක් නවත්තලා අපි හරි විදිහට යන්නේ. අපි ඇතුලෙන් යන්න බලන්න. ඔන්න ඉතින් අපි ඇතුළට ආවා. අපි දැන් බුදු සරණට දාන්න කලින් හෝ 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 බලන්න වාහන එනවා කියලා. සුද්දා වාහන නෑ. අපි දාමු දාමු දාමු. එහෙනම් ගයිස් අපි ගාල්කොට්ටු ප්‍රධාන කියන්නේ ෆොටෝ එක දාමු ගයිස්. ගැම්මටම ෆොටෝ ගහමු, ෆොටෝ ගහමු ගැම්මට. මෙන්න මෙතන අපි නවත්තමු නේ. මෙන්න මෙතන. මෙතන ගත්තා අපිට ගහන්න පුළුවන් සීට් එකේ නේ. හරි අපි දොර ඇරගෙන බහිමු. හරි ගයිස් ඔන්න ඉතින් අපි ආවා ගාල්කොට්ටුව. ඉතින් ගයිස් තාම සබ්ස්ක්‍රයිබ් කරා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ බෙල් එක කියන්නේ සෙට් කරන්න කරන්න එපා. ඉතින් ගයිස් දැන් ලස්සනට ෆොටෝ ටිකක් නම් ගහන්න ඕන, මොකද මට දාන්න ඕන ජැම්මට. ඉතින් ගයිස් අපි දැන් බස් එක මෙන්න මෙයා හරිය බලමු. ලස්සනට තියෙන ඇතුලේ ෆුල් සැප ගයිස්, ෆුල් සැප අර පේන්නේ. ලයිට් සෑම්ම ලයිට් ලයිට් ෆුල් ලයිට් තියෙන ගේම් ටීවී තියෙනවා. ෆුල් සැපුයි ෆුල් සැප. මෙන්න මේ වගේ බස් එකට තමයි අපි ට්‍රිප් යන්න ඕන කතා කරන්න නුවර කතා කරන්න. මං නුවර ගෙන ඔයගොල්ලන් ට්‍රිප් එකක් ගන්න. කමෙන්ට් දාන්න ඔයගොල්ලෝ ට්‍රිප් එකක් යන්න ඕන මං මට අනුමත කතා මං එනවා දුම්රිය බස් එක කරා. හරි ගයිස් ඔන්න ඔය විදිහට තියෙන ඉතින් ගයිස් දැන් මං මෙහෙම අරගෙන පොඩ්ඩක් උඩට අන්න පොඩ්ඩක් මෙහෙම මෙන්න මේ පොඩ්ඩක් හා රයිට් ගයිස් මෙහෙම කරලා ෆොටෝ එකක් ගහමු. දැන් ඕකේ හරි ගයිස් ඔන්න ඔහොම ගත්තා. හරි ගයිස් දැන් මට නඩේටම ඉස්සර පැත්ත ෆොටෝ එකක් ගහන්න ඕන. නෑ තව මෙහෙම එහෙම අයිනෙන් පැත්ත නම් හරි නේ ගයිස්. එහෙම කරලා අයිනෙනුත් අරන් ෆොටෝ එකක් උඩ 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 අන්න ඔහොම රයිට්. පොඩ්ඩක් පල්ලෙහා ඉන්න හරි. හරි ගයිස් එහෙනම් විනාඩියකින් මම තප්පරට වාහන මම තප්පරට වාහන අනිත් පැත්ත හරවලා ගාල්කොට්ටු මූණ පැත්ත ෆොටෝ එකක් ගහන එක පොඩ්ඩක් ඉන්න. හරි ගයිස් ඔන්න ඒ ජැම්මටම බස් එක ඔන්න ඉතින් අනිත් පැත්ත හරව ගත්තා. එහෙනම් ගයිස් අපි දැන් මේකෙන් ෆොටෝ එකක් ගහමු ජැම්මටම. හරි ඔන්න ඔය ෆොටෝ එකට තව ගහමු. හරි ගයිස් ඔන්න ඔය විදිහටම ෆොටෝ එක දානවා. හරි ගයිස් මං දැන් ඉතින් ඕගොල්ලන්ට අද මගේ වීඩියෝ එක මොනවා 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 දැනෙනවද? මොකද්ද අද මගේ වීඩියෝ එක වුණේ? ඒ වගේම ඔයගොල්ලෝ කැමති දෙයක් මට මොනවද අඩුපාඩුවක් වෙනවා නම් කියන්න මං ඒ අඩුපාඩු හදාගෙන කැමති වීඩියෝ එක කරන්න.. පොඩ්ඩක් ගණන් ගන්න එපා. එහා ගෙට සින්දු දාලා තියෙන හින්දා එහෙත් පොඩ්ඩක් සද්ද ඇහෙනවා වැඩි. එහෙනම් පොඩ්ඩක් ගණන් ගන්න එපා. මං ඒ වෙලාවට මං මට අද මං ඉස්කෝලේ යන තාම මං ඉස්කෝලේ යන ළමයෙක්. ඉතින් ගයිස් මට තාම වෙලාව හම්බෙන්නේ නෑ වීඩියෝ දාන්න. ඒ හින්දා මං අද ඉඳන් පටන් ගන්න බැලුවා. මම මගේ කලින් චැනල් එක පටන් ගත්තා. සනින් චැනල් එක පටන් ගත්තා. ඒක මං පටන් ගත්තා අම්මලා ෆෝන් එකෙන්. දැන් මං ඒක නැවැත්තුවා. මොකද ඒ ෆෝන් එකෙන් පොඩි පොඩි ලැග් වෙනවා. අන්න ඒ සීන් වෙන මං ඒක නැවැත්තුවා. ඉතින් මං මටම ෆෝන් එක අරන් තමයි මං මේ වීඩියෝස් චැනල් එක පටන් ගත්තේ. ඉතින් ගයිස් ඔන්න ඉතින් පේනවා ලස්සනට LED light දාලා ලස්සනට සුපුරියට තියෙනවා. හරි ගයිස්, ඉතින් ඔයගොල්ලන්ට මං අද ගෙන ආපු වීඩියෝ එක කොහොමද කියලා පහළින් කමෙන්ට් කරන්න. ඒ වගේම මං ගේන්න ඕන කමෙන්ට් මං අලුත් මොන මොන ගේන්න ඕන කියලා ඔයගොල්ලන් නුවණින් පහළින් කමෙන්ට් කරන්න. මං අනිවාර්යෙන් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි බලමු බස් එක නම මොකක්ද කියලා. එහෙනම් ගයිස් අපි මට පොඩි පොඩි උදව්වක් දෙන්න. ඒක මට පොඩි පොඩි උදව්වක් දෙන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ඒවට මට ලයික් කරන්න. මේ වීඩියෝ එක ලයික් 1000ක් වෙනවා මම තව මේ වගේ ලස්සන වීඩියෝ එක එන්න මං බලාපොරොත්තු වෙන් ඉන්නවා. එහෙනම් ඉතින් මං අදට සමුගන්නා. මම ගේමින් යකා මෑන් චැනල් එකෙන් එයන් අදට ගිහින් නම් කොල්ලෝ සෙල්ලේ කෙත් එකටම බයි. අම්බෝ අයියෝ අම්බෝ..